ආයුබෝවන් සියලුම දෙනාට. අද අපි කරන්න යන්නේ SSD එකක් දාලා අපේ ලැප්ටොප් එක කොහොමද අප්ඩේට් කරගන්නේ කියන එක පොඩ්ඩක් කියලා දෙන්න. මොකද ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි ලැප්ටොප් එක කාලයක් යනකොට ස්ලෝ වෙනවා. normal hard disk තියෙනවා නම් කොහොමද ස්ලෝ වෙන්නේ? ඒ කියන්නේ අපි ලැප් එක අතර ගන්නකොටත් ලැප් එක ස්ලෝ කියලා අපිට තේරෙනවා. සාමාන්‍ය විනාඩි 2ක් විනාඩි 1මාරක් 2ක් 3ක් සමහර ඒවා තියෙනවා විනාඩි 5ක් යන ඒවාත් තියෙනවා ලැප් එක ඔන් වෙලා ඩෙස්ක්ටොප් එකට එන්න. ඊට පස්සෙත් අපිට මුකුත් කරන්න බෑ. මෙහෙම මේ අපි රිෆ්‍රෙෂ් කරන්න ගියත් මෙතන කැරික් තිබිලා එහෙමනේ වෙන්නේ. දැන් මේක කියන්නේ එකපාරයි ක්ලික් කරන්න ඕනේ. ඒ ෂණෙන් අනිත් පැත්තට කොහොමද වැඩ කරනවා. දැන් අපි හිතමු මේ මගේ ලැප්ටොප් එක මගේ යාළුවෙක් මට SSD අප්ඩේට් එකක් දාලා දෙන්න කියලා. i5 4th generation 1.7 GHz තමයි processor speed එක තියෙන්නේ. Windows 10 professional එකක් දාලා තියෙන්නේ. මේ ලැප් එක සාමාන්‍ය hard එකකින් on කරලා desktop එකට එන්න සාමාන්‍යයෙන් යනවා. දැන් මේ තියෙන SSD update එකෙන් පස්සේ මම ඔයාලට පෙන්නන්නම් SSD update එකට කලින් කොහොමද තත්ත්වය කියලා. මම මෙතන දැන් restart පාරක් දානවා. restart එක කරලා බලමු අපි කොච්චර වෙලාවකින් දෙන්නේ කියලා. හරියටම තත්පර 13යි ගියේ. තත්පර 13කින් මේ සියලු දේවල් ලෝඩ් වෙලා ස්පීකර්ස් දැන් නැත්තම් සාමාන්‍ය වෙන ලැප් එක නම් සාමාන්‍යයෙන් තත්පර 3-4ක් බලන් ඉන්න ඕනේ. මේ එකක් හරි ක්ලික් කරලා ගන්න ඔන් කරපු ගමන් ඒ ප්‍රශ්නයක් නැහැ. තත්පර 14න් ඔක්කොම ලෝඩ් වෙලා ඉවර වෙලා ඩෙස්ක්ටොප් එකට එනවා. ඒ වගේම තමයි අපි බලමු මේ ලැප්ටොප් එකම normal මෙයාගේ තිබිච්ච සාමාන්‍යයෙන් SATA hard disk එක දාලා SSD එක අයින් කරලා එයාගේ තිබිච්ච hard disk එක දාලා බලමු අපි මොන වගේ තත්ත්වයක් තියෙද කියලා. සම්පූර්ණ ඔරිජිනල් SSD එකක් දාලා තියෙනවා. මේ තියෙන යාගේ normal තිබිච්ච hard drive එක 320GB hard disk එකක් තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් නම් ඔරිජිනල් SSD එකට යන්න. ඒක prices වල දැන් බලමු මේ කොච්චර වෙලාවක් යනවද කියලා. මේ යාගේ තිබෙන normal 320 hard disk drive කියන්නේ HDD කියලා කියන්නේ. අරක solid state drive මේක hard disk drive. ඒ කියන්නේ මේක වෙන්නේ 30ක් කරකිලා 30 කියන්නේ disk එක දැන් CD එක තියෙන්නේ අපේ CD එක වගේ 30ක් කරකිලා ඒක read වෙලා තමයි data transfer වෙන්නේ. SSD එක එහෙම නෙමෙයි memory card එකේ වගේ chip තියෙන chip එකක් read වෙලා තමයි data transfer වෙන්නේ. එතකොට ඒ දෙකේ පරතරේ අර data එක read වෙන්න යන වෙලාව අඩුයි. මොකද අරකේ hard disk එකේ motor එකකින් 30 කරකිලා ඒකට head එකෙන් read වෙලා එහෙම එනකොට කොහොමත් කල් යනවා වැඩි වෙලාව යනවා සාමාන්‍යයෙන්. දැන් මේක එහෙම දෙයක් නෑ head නෑ ඊට පස්සේ read වෙන්න කියන්නේ disk එකක් කරගෙන නැහැ motor නෑ මොකුත් නෑ. මේකේ තියෙන circuit එකක් විතරයි. ඒ කියන්නේ chip එකක් කරා තමයි සියලු දේ වෙන්නේ. එතකොට ඉතින් අරකට සාපේක්ෂව මේකේ speed එක වැඩි. මේකේ හරියටම දැනට තත්පර 35ක් විතර ගිහිලා තියෙනවා. සාමාන්‍ය තත්පර 40ක් තවත් වෙලා ගන්නවා. මොකද hard disk එකේ දැන් කොට කාලයකට කලින් දාපු hard disk එක තමයි දැන් T20 කියන්නේ. ඉතින් අවුරුදු 10කට එහා පැත්තේ හදපු hard disk එකක් වෙනවා නා. දැන් මේක desktop එකට ආවා. ඒත් තාම මෙයාගේ මෙතන battery wifi ඊට පස්සේ taskbar එකේ වැඩක් කරන්න බෑ අපිට. ඒ කියන්නේ මේ ලැප් එක දැන් මම රිෆ්‍රෙෂ් කරන්න ගියත් තමයි ක්ලික් කරා. ඒකත් තාම ලෝඩ් වෙනවා. කැරකිලා තමයි එන්නේ. එතකොට
සාපේක්ෂව බලනකොට තාම ලෝඩ් වෙනවා. සාපේක්ෂව බලනකොට ඉතින් SSD එක මේ වගේ දැන් අපි සාමාන්‍ය කාට හරි කෙනෙක්ට ඉන්ට්‍රොඩියුස් කරනවා නම් සාමාන්‍ය තියෙන ස්පීඩ් එකට වැඩිය 5 ගුණයක් 10 ගුණයක් වෙන්න පුළුවන් ස්පීඩ් එක වැඩි වෙන එක. ඔයා යන්නේ ඔරිජිනල් SSD එක අප්ඩේට් එක කරනම් ස්පීඩ් එක තව පොඩ්ඩක් වෙනස් වෙනවා කියන වැඩි වෙනවා. ගොඩක් කට්ටිය කරන්නේ يعني දැන් අපි ලැප් එක ස්ලෝ වුණාන් පස්සේ ගොඩක් කට්ටිය හිතනවා හරි මේ RAM එකෙන් තමයි ස්ලෝ වෙන්නේ කියලා. අපි RAM එක 4GB දැන් මේක තියෙන්නේ. තාම මේක ලෝඩ් වෙනවා. 4GB RAM එකක් දාලා ඒ කියන්නේ තියෙනකොට තව අපිට මේ දැන් මේ જાති ලැප් වල නම් එක RAM slot එකයි තියෙන්නේ. එතකොට අපිට තනි තියෙන 4GB එක අයින් කරලා 8GB තමයි කරගන්න වෙන්නේ. ඊට වැඩිය ලේසි අපි දැන් RAM එකකට යනකොට අපිට cost එක රුපියල් 8000ක් 9000ක් වෙන්න පුළුවන්. RAM එකක් දානට වැඩිය හොඳම විසඳුම තමයි ස්ලෝ වෙලා තියෙනවා නම් ලැප්ටොප් එක SSD එකක් අප්ඩේට් කරගන්න. SSD අප්ඩේට් එකකට යන්න. ඔයාට කියන්නේ ලොකුවටම RAM එක ඕනේ නැහැ. Android Studio වගේ මොකක් හරි ඔය කියන්නේ ලොකු බරපතල software පාවිච්චි කරනවා නම් විතරයි. නැත්තම් 8GB වත් RAM එක 8GB RAM එක තියලා SSD අප්ඩේට් එකකට ගියා නම් හොඳටම ඇති. 4GB වලින් පුළුවන් Windows 10 දාන්න. Windows 10 මේකේ normally දුවනවානේ. එහෙනම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. මම ආයෙත් පෙන්නන්නම් SSD එකේ ස්පීඩ් එක කොහොමද කියලා. මේක දැන් ෂට්ඩවුන් කරන්න සාමාන්‍ය වෙලාවක් ගන්නවා මේක normal hard එක. මේක තියෙන තමයි RAM slot එකයි. Samsung 850 EVO series එකේ 120GB hard disk එක තමයි තියෙන්නේ. SSD එක. දැන් මෙතන මේ වෙන්නන්නේ hard එක නිකන් ගලවුවා හින්දා මම restart කරලා F12 හරහා යනවා. මෙතන boot device එක select කරන්න. Windows boot manager දෙනවා. මම මේක BIOS එක ඉස්සෙල්ලා යාගේ normal UEFI නෙමෙයි legacy ගහලා තිබුණේ. එහෙනම් තමයි BIOS ඒ කියන්නේ එතනින් පොඩ්ඩක් වෙනස් කරන්න උනා මට. බලන්න. එහෙම කරනකොට අර loading icon එක වට දෙකක් යන්නේත් නැහැ සාමාන්‍යයෙන්. Windows වලට load වෙනකොට Windows flag එකත් එක්ක මේ ඔක්කොම load වෙලා තියෙනවා. ඔයගොල්ලෝගේ ලැප් එක ස්ලෝ වෙලා තියෙනවා නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන එකම විසඳුම RAM අප්ඩේට් එකකට යන එක නෙමෙයි. අපි කවුරුත් ලොකු වැඩ කරන්න නැහැ නේ. මොකද මේ Android Studio කියන්නේ කෝඩින් වගේ වැඩ කරන්න නැහැ නේ අපි සාමාන්‍යයෙන් එක්කෝ ගොඩක් කට්ටිය ගෑනු කට්ටිය පිරිමි කට්ටිය කියලා දාලා ගොඩක් කට්ටිය ලැප්ටොප් එක යූස් කරන් දැන් ඔෆිස් වල වැඩ කියන්නේ Microsoft Office package එකේ හරි Google meeting එකක් හරි Zoom meeting එකක් හරි Teams එකේ meeting එකක් හරි මොකක් හරි දෙයකට නේ අපි යූස් කරන්නේ. හොඳම විසඳුම තමයි ලැප් එක ස්ලෝ නම් SSD අප්ඩේට් එක කර යන්න. RAM එක අප්ඩේට් කරන්න කලින් ඔය SSD අප්ඩේට් එක ගිහිල්ලා බලන්න ඔයාලට ලොකු වෙනසක් තේරෙයි. නොදන්න දෙයක් තියෙනවා නම් මම අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ මැසේජ් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම උදව් කරනවා. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම දන්න දෙයක් තියෙනවා නම් මම අනිවාර්යෙන් කියලා දෙනවා. අන්තිම වශයෙන් ඉල්ලන්න තියෙන්නේ මගේ මේ වීඩියෝ එකේ මොකක් හරි දෙයක් ඔයගොල්ලෝ ගත්තා නම් ඔයගොල්ලෝ ඒක මට සතුටක්. පුංචි උදව්වක් කියලා subscribe පාරක් දාලා යන්න. thank you. ඔයගොල්ලන්ට සුබ අනාගතයක්. පරිදිට හිතන්න එපා. ලංකාවේ ඉස්සරහ අනාගතේ හොඳ වෙයි. සමහර විට අපි කියන්න දන්නේ නැහැ. මොන හරි කරලා ගේමක් ගහගෙන හොඳින් ඉන්නයි ඕනේ හැමෝම. thank you.